මගේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න තවත් අවුරුදු 5ක් තියෙනවා ජනපති පවසයි. දෙවන වරටත් ජනාධිපති ධුරය සඳහා තරග කිරීමට තමන්ගේ කැමැත්තක් ඇති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රකාශ කර සිටිනවා. මාධ්‍ය ආයතන හිමිකරුවන් සමග අද පැවති හමුවේදී ජනාධිපතිවරයා විසින් මේ සම්බන්ධයෙන් අදහස් පළ කර තිබෙනවා. මගේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න අවුරුදු 3ක් පමණක් නොව ඉන් පසුවත් තවත් අවුරුදු 5ක් තිබෙනවා යයි මෙහිදී ජනාධිපතිතුමා මාධ්‍ය ආයතන ප්‍රධානීන් සමග ප්‍රකාශ කර තිබෙනවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා 2019 වර්ෂයේ නොවැම්බර් මාසයේ 16 වෙනිදා පැවති ජනාධිපතිවරණයෙන් මනාප 69,24,255ක් ලබා ගනිමින් පළමු වරට ජනාධිපති ධුරය සඳහා තේරී පත් වූවා.